आरे आच्छा YouTube चैनल लेकर ओया लव गोड़ाक आदरें पिलिगान्नवा आदमां के अन्ने अपे सी आगे होंदम मितुरेक्ट सीद्ध वुन सत्य कतावक गेन इतिं कतावटे यान्न कालीं ओया तामत्माव सब्सक्राइब करलन नैत्तां मगे चैनल लेकर अलुत नां रातुपाट सब्सक्राइब बटन क्लिक करला අපිට පුංචි සහයෝගයක් ලබා දෙන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. හරි, මම කතාවට එන්නම්. මේක වෙන්නේ 1970 වර්ෂයේ මුල් භාගයේදී පමණ. ඒ කාලේ අපේ ගම හරිම පාළුයිලු. ගම මැද්දෙන් ප්‍රධාන මාර්ගය තිබුණත් වාහනයක් ගිහින් තියෙන්නේ ඉඳ හිට වගේ. अपे सीया के गेट पहल तिबिल तेनवा ए वेनकोटात अवरुद सीया पमन पैरेनी निवसाक ए गेदर जीवत्तला तेनने सीया के हुंतम मितुरेक वुन गुण सिंह सीया ओहु टिकक तन्हावें जीवत्तुन केनेक इद कडंवलट एहम नित्तरम रांड सरुवाल करगेन तमाई जीवत्तला तेनने ओहगे निवसटात पहालीन तिबुन तवात एक निवसक तमाय रत्न सेया इंदलतेन्ने इतिं मे देन्ना अपे सेया गेत होंतम यहलुओ मे देन्ना मुल काले गोडक समगेन जीवत्तुना एत पस्से कालेक इडम आरावलकट मे देन्ना अतर लोकु प्रश्नयक् वेला मे देन्ना तरह वेला इतिं गोड़ा कालयक में वीरसके पैवतिला में अतर हादिसेम गुणसिंह सेया लेड एंदट वैटुना इन्न इन्नम ओगे असनीपे असाध्य अतट हरुना गामे मिनिसुत नितरम ओह बालन्न ए निवसट आवगिया इसर काले काटहारी असाध्य की उहम मुलु गामा यानवालो लेडावा बालान्ना इतिं मोनवा उनात कालयक होंदे यहालु एक निसा रादने सेयाटात ओव बालान्ना नोया इन्न बैरियोना ओनी देयक वेन्न कियला ओह दावसाक गुणसिंह सेयाव बालान्ना गिया गिहिं बैलुवम रादने सेया गोडाक पुदुम वेला गुणसिंह सेयागे पेनुमात गोड़क वेनास वेला ओहु वहरिला गिहिं इन्नव तमाय देकला तेने रदने सेयाट गोड़क दुख हितिला गुणसिंह कियला कता कलालु ए हांडट ओहु इग्मनिं रदने सेया दिहा हरिला बैलुवालु ए तेक्कम ओहुगे मुहुन तावत अंदुरुनालु आ उबा तावद माव बलन्न उबट दें हरि सद्दुटु ऐतिने मम्मी हेम इन्नवद किते ओहो तारहिन एहम पवसला अने मोनवद गुणसिंह मे कियान्ने अपे इसर कोच्चर होंद यालुवद एकड कैव बिउवा जोगे दम्मा अपे कोच्चर सतुटिंद जीवत्तुने रत्ने सिया पवसुवा हाँ हाँ दैम्बुरु कायवारु वडाक नह आवनम बैलुवनम दैं गियोत होंदाई ओहो अमारुवेन नमुत एम पवसला अपे हितन होंदकाम तवत ओने नह गुणसिंह मोनवा उनाद मट दुखाय उभोम इन्नवदा केद्दे हारी हेना मंगेहिं एन्नाम आहुम हिटिं आवके तेवगुर अब्बीलं पलयां एक हुव रादने सीयाट सातुटट कांदुलु आवलु मुकद आवरुदु गानाक वीरसकवलाने इंदलतेयन्ने इट पासे ओहो सामुदेला निवसत अविदिन ओहम दवस तुना ग्या वितराय गुणसिंह सेया मे लोके सदहटम अतहरला यान्न गिया गोडाक दुक्विंदला तमाय ओहो मिय किहिं तेन्नेत ओहो भूमिदाने केरुने गमे तिबुन पोदु सुसान भूमिये तवा दवस देकतुनकिं दवसा रादने सेया होंदेट्टम सप्पायं वेला
නිවසට එනවලු. එදා ඔහු අව සිහියට එන තරමටම පදම් වෙලා ඉඳලා තියන්නේ. අපේ ගමේ තියෙනවා කනත්තක්. ඉස්සර මිනි වල දැම්මට අද නම් එතන තියෙන්නේ ආදාහනාගාරයක්. ඉතින් ඒ හරිය ඒ කාලේ ගොඩාක් පාළුයිලු. කනත්ත පහවුනහම තියෙන්නේ වෙල නිසා. ළඟ පාතනම් කිසිම නිවසක් තිබිලා නැහැ. ඔහු ඒ හරියෙන් එනකොට ඔහුට දැනිලා කවුරු හරි නමුත් ඔහුගේ පස්සෙන් එනවා වගේ. ඇඟටත් අමුතුම සීතලක් දැනිලා. නමුත් ඔහු වැඩි එක ගණන් අරන් නැහැ. තව ටික දුරක් එනකොට ඔහුගේ පිටුපසට එක පාරටම ගල් කැටයක් වැදුනලු. ඒ පාර නම් ඔහුට ටිකක් කේන්ති ගිහින්. මොකද ගමේ රස හොඳට වැදිලා නිඳලා තියෙන්නේ. කවුද යකෝ මට හැංගි හැංගි ගල් ගහන එක? ඉස්සරහට ඇවිත් ගහපන් ගහන එකෙක්. මොකෝ බයද? ඔහු තරහින් එහෙම පවසලා. ඒ වෙලාවේ ඔහු අතේ හුළු අත්තක් තිබිලා. ඒ එළියට ඔහු දැක්කලු ඉස්සරහින් සුදු ඇඳගෙන කවුද හිටන් ඉන්නවා. ඔහුට මුහුණ පැහැදිලිව පෙනිලා නැහැ. හරියටම කනත්තට ඇතුල් වෙන දොරටුව ළඟලු. ඉතින් රත්නසිංහ බැලුවලු මොකද මේ වෙලාවේ මෙතන ඉන්නේ කියලා. ඔහු ටිකක් ලං වෙලා බැලුවාම එතන ඉඳලා තියෙන්නේ ගුණසිංහ සීයා. ඒත් හොඳම වැඩේ කියන්නේ රත්නසිංහට අමතක වෙලා මීට දවස් 3-4කට කලින් ඔහු අන්ත්‍රා වුණා කියලා. ආ උඹද? උඹ මොකද මම මෙතන කරන්නේ? රත්නසිංහ කියලා. මම්මේ උඹ දැකලා මෙතන නැවතුනේ. යමු මාත් එන්නම් උඹත් එක්ක. එහෙම කියලා ගුණසිංහ සීයාගේ අවතාරය පවසලා ඔහම දෙන්නත් එක්කම කතා කර කර ටික දුරක් ඇවිදී රත්න සීයාගේ නිවසට හැරෙන්න තියන්නේ පොඩි තුම්මං හන්දියක් ගාවින්. ඉතින් ඒ හරියට එනකොටත් ඔහු කතා කර කර ඇවිල්ලා රත්න සීයාගේ ගෙදරට හැරෙන තැනට ආව නිසා ඔහු එතන නතර වෙලා මෙහෙම කියලා. එහෙනම් බං මම මෙතනින් හැරෙනවා. හෙට හම්බෙමුකෝ. එහෙම කියනවත් එක්කම ඔහු රත්නසිංහව එතන තිබුණ ලොකු කානුවට තල්ලු කළාලු. ඔහුට එච්චරලු මතක. පහවදා උදේ කිරි කපන්න යන ගැහැණු කෙනෙක් දැකලා තමයි රත්නසිංහව ගොඩට අරගෙන තියෙන්නේ. ඔහුගේ පිටත් නිල් වෙලාලු. හොඳටම උණ ගැනිලා තමයි ඉඳලා තියෙන්නේ. ඊට පස්සේ පිරිත් එහෙම කියලා නූලක් දාලා ගෙදර අයත් එක්ක සිද්ධ උණ දේ පැවසුවාම හැමෝම පුදුමයට පත් වෙලා අන්තිම මොහොතේ ගුණසිංහ සීයාව බලන්න ගිහින් ආයේ යාළුවාට හිතේ තිබුණ තරහ එහෙමම තිබිලා කියලා තමයි හැමෝම කතා වෙලා තියෙන්නේ. ඊට පසුවත් ගම් වාසීන් කිහිප දෙනෙක්ම ඔහුගේ අවතාරය දැකලා බය වෙලා තියෙනවා. ඊට පසුව ඉඳන් සවස 6න් පස්සේ කවුරුවත් වැඩිය එළියට බැස්සේ නැහැලු. ඉතින් මේකයි කතාව. ඔයා මේ කතාවට කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න, මගේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න. මාත් එක්ක එකතු වෙලා හිටියට ඔයාට ගොඩක් ස්තුතියි.